ගෙදර වැඩ කරන්න බැඳිලා නැහැ. ඇය හැමදාම හවසට සෙල්ලම් කරන්න බැඳිලා නැහැ. මම මේ වැඩේ කරන්න බැඳිලා නැහැ. මම හැමදාම යන්න බැඳිලා නැහැ. මම මේ වගකීම ගන්න බැඳිලා නැහැ. ඉතින් අපි කොහොමද මෙන්න මේ බැඳිලා නැහැ කියන අදහස සහිත වාක්‍යයන් ඉංග්‍රීසි වලින් කියන්නේ? ප්‍රායෝගිකව ගත්තොත් මේ වගේ වාක්‍ය නොසෑහෙන්න අපි එදිනෙදා කතා කරනවා. ඒ නිසා ඒ සඳහා සුවිශේෂී වූ ඉංග්‍රීසි පැටර්න් එක මේ වීඩියෝ එකෙන් ඉගෙන ගමු. බලන්න මේ ස්ලයිඩ් එකේ උදාහරණ වාක්‍ය. මම හැමදාම එහෙ යන්න බැඳිලා නැහැ. මම හැමදාම එහෙ යන්න බැඳිලා නැහැ. ඔන්න එහෙනම් මතක තියාගන්න බැඳිලා නැහැ කියන අදහස වෙනුවෙන් use කරන්න ඕනේ I am not bound to. I am not bound to. එහෙමත් නැත්නම් I am කිටි කරලා I'm not bound to. I am not bound to කියන පැටර්න් එකෙන් තමයි බැඳිලා නැහැ කියන අදහස එන්නේ. එහෙනම් මම හැමදාම එහෙ යන්න බැඳිලා නැහැ. කොහොමද අපි කියන්නේ? I am not bound to go there every day. හැමදාම every day. යනවට අපි මොකක්ද කියන්නේ? go. ඒ වගේම එහෙ නිසා there. I am not bound to go there every day. ඒ වගේම තමයි I am not bound to වලට පස්සේ අපි යොදන්නේ plus ක්‍රියාපදය. එහෙමත් නැත්නම් verb එක. මෙතන ක්‍රියාපදය වෙන්නේ go යනවා. එහෙනම් I am not bound to go there every day. මම හැමදාම එහෙ යන්න බැඳිලා නැහැ. අපි තවත් වාක්‍යයකට යමු. මම එයාලට උදව් කරන්න බැඳිලා නැහැ. අපි ওই කතාවටත් කියන්නේ මම එයාලට උදව් කරන්න බැඳිලා නැහැ. කොහොමද කියන්නේ? ඔන්න එහෙනම් මතක තියාගන්න බැඳිලා නැහැ කියන අදහස් තියෙනවා නම් සෙන්ටෙන්ස් එකේ මුලට යොදා ගන්නවා I am එහෙම නැත්නම් I'm not bound to. I am not bound to plus ක්‍රියාපදය මොකක්ද? verb එක මොකක්ද? උදව් කරනවා. එහෙනම් help එයාලට them. එහෙනම් I am not bound to help them. මම එයාලට උදව් කරන්න බැඳිලා නැහැ. I am not bound to help them. මම එයාලට උදව් කරන්න බැඳිලා නැහැ. I am not bound to ක්‍රියාපදය යොදනවා help එයාලට them. Next one. මම ඔයාගේ වාහනය පදවන්න එහෙමත් නැත්නම් drive කරන්න බැඳිලා නැහැ. මම ඔයාගේ වාහනය drive කරන්න බැඳිලා නැහැ. කොහොමද කියන්නේ? ඔන්න එහෙනම් මතකයිනේ ඔයාට බැඳිලා නැහැ කියලා අදහස් තිබ්බොත් ඉස්සරහට ගන්නේ I am not bound to. I am not bound to. ඔන්න එහෙනම් plus verb එක පදවනවා. එහෙමත් නැත්නම් drive කරනකොට අපි කියන්නේ drive ඔයාගේ වාහනය your car. එහෙනම් I am not bound to drive your car. මම ඔයාගේ වාහනය පදවන්න එහෙමත් නැත්නම් drive කරන්න බැඳිලා නැහැ. I am not bound to drive your car. අපි තවත් sentence එකක් බලමු. මම ඔයාලගේ ගෙදර වැඩ කරන්න බැඳිලා නැහැ. මම ඔයාලගේ ගෙදර වැඩ කරන්න බැඳිලා නැහැ. බැඳිලා නැහැ කියන අදහස තියෙන නිසා sentence එක මුලට I am එහෙමත් නැත්නම් I'm not bound to plus ක්‍රියාපදය මොකක්ද? වැඩ කරනවා work at your home. ඔයාලගේ ගෙදර වැඩ at your home. මම ඔයාලගේ ගෙදර වැඩ කරන්න බැඳිලා නැහැ. I am not bound to work at your home. I am not bound to work at your home. ඔයාලගේ ගෙදර at your home. ඔයාලගේ ගෙදර. දැන් ඔයාලට preposition ගැන ගැටලුවක් එනවා නම් මේ at වගේ in දකිද්දී ඔයාලට පුළුවන් preposition සඳහා වෙන් වෙච්ච වීඩියෝ එක නරඹන්න දැක්කන කාඩ් එක ඔස්සේ. Next one. මම ඔයාට සල්ලි දෙන්න බැඳිලා නැහැ. මම ඔයාට සල්ලි දෙන්න බැඳිලා නැහැ. අපි ඔය කතාවට කියන්නේ සමහර අවස්ථාවල මම ඔයාට සල්ලි දෙන්න බැඳිලා නැහැ. ඔන්න එහෙනම් ගන්න පැටර්න් එක I am not bound to දෙනවට අපි කියන්නේ give. සල්ලි කියන්නේ money. එහෙනම් ඔයාට නිසා I am not bound to give you money. මම ඔයාට සල්ලි දෙන්න බැඳිලා නැහැ. I am not bound to give you money. මම ඔයාට සල්ලි දෙන්න බැඳිලා නැහැ. තව වාක්‍යයක් බලන්න. මම මේක කරන්න බැඳිලා නැහැ. මම මේක කරන්න බැඳිලා නැහැ. පැටර්න් එක අපි ඉදිරියට ගන්නවා I am එහෙම නැත්නම් I'm not bound to කරනවට කියන්නේ do මේක this. එහෙනම් I am not bound to do this. මම මේක කරන්න බැඳිලා නැහැ. I am not bound to do this. මම මේක කරන්න බැඳිලා නැහැ. Next one. මම මේකේ වගකීම ගන්න බැඳිලා නැහැ. සමහර අවස්ථාවල කෙනෙක් කියනවා
මම මේකේ වගකීම ගන්න බැඳිලා නැහැ. ඔන්න එහෙනම් පැටර්න් එක ගමු. මොකද ඒකේ චුට්ටක් දිග වාක්‍යයක්නේ. I am එහෙමත් නැත්නම් I'm not bound to take verb එක යොදනවා. මේකේ වගකීම responsibility of this. responsibility of this. මේකේ වගකීම. එහෙනම් I am not bound to take the responsibility of this. මම මේකේ වගකීම ගන්න බැඳිලා නැහැ. I am not bound to take the responsibility of this. අපි යමු ඊළඟ ස්ලයිඩ් එකට. ඔන්න මෙතනදී මම ඔයාලට චූටි රහසක් කියලා දෙනවා. මොකක්ද ඒ? දැන් අපි කතා කරානේ I am not bound to යොදලා මම කියන අදහස වෙනුවෙන් මම යම්කිසි අදහසක් වෙනවා බැඳිලා නැහැ. ඒ වගේ තැනකදී අපි යූස් කරේ I am not bound to. ඒ වගේම අනෙකුත් සබ්ජෙක්ට් වලට මේ පැටර්න් එක භාවිතා කරන්න පුළුවන්ද බැරිද? ඇත්තටම පුළුවන්. ඔන්න අපි බලමු you කියන සබ්ජෙක්ට් එකට. you නම් අපි දන්නවා are එන්නේ. you are not. You are not bound to. We are not bound to. අපි යම්කිසි අදහසක් එනවා බැඳිලා නැහැ. They are not bound to. She is not bound to. අපි she am, she are කියන්නේ she is not bound to. Kamal is not bound to. Kamal is not bound to. ඔයාලට මේ ස්ලයිඩ් එකෙන් කියලා දීපු මේකත් මම හිතනවා පැහැදිලි කියලා. අපි යමු තවත් උදාහරණ වාක්‍යයකට. අපි මේක කරන්න බැඳිලා නැහැ. අපි මේක කරන්න බැඳිලා නැහැ. බලන්න බැඳිලා නැහැ කියන අදහස තියෙනවා නම් අනිවාර්යයෙන්ම මම කියලා දීපු පැටර්න් එක එන්න ඕනි. නමුත් සබ්ජෙක්ට් වලදී වෙන වෙනස මම ඔයාලට කලින් ස්ලයිඩ් එකෙන් කියලා දුන්නා. එහෙනම් මෙතන තියෙන්නේ we කියන සබ්ජෙක්ට් එක. එහෙමත් නැත්නම් අපි කියන අදහස. we නම් අපි am වත් is වත් නෙමෙයිනේ දාන්නේ. we are not bound to ක්‍රියාව කරනවා do make this. අපි මේක කරන්න බැඳිලා නැහැ. We are not bound to do this. We are not bound to do this. දැන් කලින් කිව්වා මම මේක කරන්න බැඳිලා නැහැනේ. ඒ කියන්නේ I am not bound to do this. අපි මේක කරන්න බැඳිලා නැහැ. We are not bound to do this. We are not bound to do this. Hey guys, අද වීඩියෝ එකේ සමරි එකක් විදිහට ගත්තොත් බැඳිලා නැහැ කියන අදහස සහිත වාක්‍යයන් ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දුන්නා. ඉතින් ඒ සඳහා උදාන් වෙච්ච පැටර්න් එක උදාහරණයකින් මම ඔයාලට නැවත කියන්නම්. මම ඔයාලට සල්ලි දෙන්න බැඳිලා නැහැ. කොහොමද කියන්නේ? I am not bound to give you money. I am not bound to give you money. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද ලෙසන් එක අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එකෙන් යම්කිසි දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් බටන් එක ප්‍රෙස් කරලා වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න කැමති නම් ෂෙයා බටන් එක ප්‍රෙස් කරලා ඔයාගේ යාළුවෝ හැමෝටම මේ වීඩියෝ එක බලන්න සෙන්ඩ් කරන්න. ඉතින් මතක් කරනවා තවමත් වීඩියෝස් නරඹන්නේ Clear English YouTube channel එක subscribe නොකරන ආදරයෙන් මතක් කරනවා මේ වගේ වැදගත් වීඩියෝස් නරඹන්න channel එක subscribe කරලා තියාගන්න. වගේම notification all දාගන්න. එහෙම වුණොත් අපි වීඩියෝ එකක් දාපු සැනින් ඔයාගේ ස්මාර්ට්ෆෝන් එක වෙතටම අපේ වීඩියෝස් ගෙන්ව ගන්න පුළුවන්. ඔයා තවමත් WhatsApp group එකට සහ FB page එකට එකතු වෙලා නැත්නම් description box එකේ link attach කරලා තියෙනවා. ඒ සඳහා එකතු වෙන්න කියලා ඔයාට ආදරයෙන් ඇරයුම් කරනවා. Thank you so much.